හරි guys, ඉතින් සාදරයෙන් පිළිගන්නවා ආර්යකට මේක ගැන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි අරගෙන ආවේ BGL Corporation වෙබ්සයිට් එක හරහා ඔයාලා කොහොමද ඔයාලගේ සල්ලි withdraw කරන්න කියන එක ගැන වීඩියෝ එකක් ගන්න. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා මේකෙන් withdraw කරන්නේ කොහොමද මේක තේරෙන්නේ නැහැ පොඩ්ඩක් කියලා දෙන්න. එහෙම කියලා ගොඩක් කට්ටිය කියලා තිබ්බා. ඉතින් ඒකට පිළිමයක් විදියට ඒකට උත්තරයක් විදියට අපි මේකේ වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් හරි. ඉතින් මම මේක ලයිව් විඩියෝ එකක් ගන්න යන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මොකද මේකේ A to Z BGL වෙබ්සයිට් එක හරහා ඔයාලා විත්ඩ්‍රෝ කරගන්න විදිය A to Z කියලා දීලා තියෙනවා. හරි. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම මම මේකේ XM එකේ ඉඳලා විත්ඩ්‍රෝ එක ගන්න එක විතරක් කියලා දෙනවා. රයිට්. ඔයාලා මුලින්ම ඔයාලගේ බ්‍රවුසර් එකට ගිහිල්ලා මම මේක Google එකට යන්නම්. රයිට්. මම මේක Google එකට ආවට පස්සේ මේ බ්‍රවුසර් එකේ මෙන්න මේ විදිහට තියෙනවා. ඉතින් මම මෙතන ගහනවා XM login කියලා. XM login කියලා ගැහුවට පස්සේ මගේ එනවා මෙන්න මේ xm.com කියන වෙබ්සයිට් එක. ඉතින් මේකේ member login කියන එකට මම යනවා. හරි. මෙතන මගේ Gmail එක සහ password එක ගහන්න තියෙන්නේ. ඉතින් මම මේකේ Gmail එක සහ password එක ගහලා මෙන්න මේ login කියන බටන් එක දුන්නාට පස්සේ ආව account එකට log වෙනවා. ඉතින් මම මේ දෙක දීලා account එකට log වෙලා මෙතන ඉඳලා step ටික කරගෙන යනවා. හරි guys, දැන් මම ඉන්නේ මගේ XM account එකේ. ඉතින් ඔයාලා withdraw ගන්න කලින් මුලින්ම deposit එකක් දාලා තියෙනවා අවශ්‍යයි. එතකොට deposit කරපු මාර්ගෙම withdraw ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පළවෙනි withdraw එකේදී $30 ඔයාගේ account balance එක නැති වෙලා යනවා. හරි. ඔයා මෙන්න මේ withdraw කරනවා deposit එකක් දැම්මට පස්සේ මෙන්න මේ menu කියන එකට යන්න. menu කියන එකට ගිහලා මේ account කියන tab එකේ යටතේ තියෙනවා transfer client IB කියලා. මෙන්න මේකට යන්න. මේකට ගියාට පස්සේ ඔයාලා මෙතනින් එනවා select කරන්න. ඉතින් මේ select කරලා මෙන්න මෙතන ඔයා දාන්න ඕන මේ client select IB කියන එකට වැටෙනවා ඔයාගේ. දැන් ඔයාලට මේකේ මුකුත් වැටලා නැතේ කියලා හිතන්න. ඔයා එමුණොත් මෙතන type කරන්න 67යි 62යි 76යි 16යි 02. මෙන්න මේ ID එක type කරලා ඊළඟට withdraw amount එක විදියට ඔයා දාන්න. ඔයාගේ මෙන්න මෙතන පෙන්නන balance එක ඔයාලට withdraw කරන්න පුළුවන්. මෙන්න මේ balance එක දාන්න. ඉතින් මගේ එතන බිඳුව තියෙන මම withdraw එකක් දාලා තියෙන නිසා ඔයාලට පුළුවන් එතන 100 නම් මෙතන 100යි කියලා දාන්න. ඊට පස්සේ බෙල් දෙකට ටික් ටිකක් දාලා ඔයා මෙතන request කියන එක දෙන්න. request දුන්නට පස්සේ ඔයාලට එතනින් එනවා ඔයාගේ email එකට Gmail එකට email එකක් එවි. අන්න එතනින් withdraw කරගන්න තියෙන්නේ. හරි. අපි ඉතින් යමු දැන් BGL වෙබ්සයිට් එකට මේකේ ඉතුරු ටික බලන්න. right. ඔයාලා මේකේ ගහන්න www.xmlanka.com කියලා. ඊට පස්සේ උඩින් එනවා BGL වෙබ්සයිට් එක. මේකේ ගිහලා account එකක් හදන විදිහ මම කියලා දෙලා තියෙනවා කලින් වීඩියෝ එක. ඉතින් මේ විදිහට ඔයාලා account එක හදලා මෙතනින් log වෙනකොට හරි. මම දැන් login වෙන විදිහ ඔයාලට කියලා දෙන්න. ඔයා මෙතන login කියන එකට යන්න. මෙතන login කියන එකට ගිහිල්ලා මෙතන ඔයාගේ email එක සහ password එක ගන්න. ඉතින් මම මේක save කරගෙන තියනවා දැනට. ඒ දෙක ගැහුවට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ website එකට login වෙනවා. ඊළඟට ඔයා කරන්න ඕන මෙතන මේ withdraw කියන option එකට යන්න. මෙතන withdraw කියන එකට ගිහිල්ලා මෙතන XM trading යටතට ගිහිල්ලා ඔයා මෙතන පළවෙනියට දාන්න ඕන ඔයා කොහොමද මේකේ withdraw එක ඔයාලට කොහොමද ඕන. හරිද? ඊළඟට ඔයා දාන්න ඕන withdraw currency එක. ඉතින් ඒක අපි දාන්න ඕන LKR විදියට. right. ඊළඟට අපි withdraw කරන amount එක. ඉතින් මම මෙතන දැම්මේ withdraw එක $70.5. ඉතින් මේක දාලා මෙතන ඔයාගේ XM ID එක දාන්න ඕනේ. ඉතින් මගේ XM ID එකත් මම දානවා. ඊළඟට මෙතන withdraw amount එක තියෙනවා ඔයාලට 24000 ගානක් 26050 එකක් බලන්න පුළුවන්. ඉතින් ඊළඟට next දුන්නාට පස්සේ ඔයාලට මෙතන add bank account කියන එකට ගියාම මෙන්න මෙතන ඔයාගේ bank account එක මෙතනට add කරගන්න පුළුවන්. right. ඊළඟට add කරපු bank account එක ඔයා මෙතන select bank කියන එකට ගිහිල්ලා මෙන්න මෙහෙම select කරාම මේක යටට fill වෙනවා. right. ඊළඟට ඔයා මෙතන next කියන එක දෙන්න. හරි. මෙතන තියෙන්නේ අපේ verification එක කරගන්න. ඒක කරන්නේ මෙහෙම. ඔයා යන්න ඔයාගේ Gmail එකට. හරිද? ඔයාගේ Gmail එකට ගිහිල්ලා
ඔයා මේකේ XM එකෙන් ආපු මෙන්න මේ internal transfer sent to your IB account. මෙන්න මේ ඊමේල් එකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔයා යන්න BGL corporation website එකට. ගිහිල්ලා මෙතන තෝරන එකට ගිහිල්ලා මෙතන මීඩියා වලට යන්න. ඊළඟට මෙන්න මෙතන තියෙන ස්ක්‍රීන්ෂොට් එක ඔයා ක්ලික් කරාම මේක මෙතනට ඇඩ් වෙනවා. හරි. ඊළඟට ඔයා කරන්න ඕන මෙතන next කියන එක දෙන්න. ඊළඟට ඔයාගේ විස්තර ටික හරිද කියලා බලන්න පුළුවන් ඔයාට. හරිද කියලා බලලා මෙතන submit කියන එක දෙන්න. ඔයා මේක submit දුන්නට පස්සේ right. මෙන්න මේ විදියට pending order කියලා ඔයාගේ order එක පෙන්නනවා. order ID එකත් පෙන්නනවා. ඔයාගේම amount එක platform එක ඔක්කොම පෙන්නනවා. ඉතින් ඔයාට මේක යටට ආවට පස්සේ ඔයාගේ history එක බලා ගන්න පුළුවන්. ඔයා කීයක් ගත්තද, ඒක complete වුණ වෙලාව, ඊළඟට කීයද ඔයාගත්තු withdraw එක, ඒ හැමදේම මෙතන පෙන්නනවා. right. ඒතර ඔයාට පුළුවන් මෙතනින් ඔයාගේ account එකේ අදාළ විස්තරත් ලබා ගන්න. හරි. එහෙනම් ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ withdraw එක දාගන්න තියෙන්නේ. ඉතින් මෙයාලා තව සුළු වෙලාවකින්, තව විනාඩි 5ක් ඇතුළත අපේ link එකෙන් register වෙලා තිබ්බොත් ඔයාලට විනාඩි 5ක් ඇතුළත මෙන්න මේ withdraw එක දාගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ BGA corporation website එකේ ඔයාලට වැඩේ කරගෙන යන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පිළිබඳව ගැටලුවක් ආවොත් ඔයාලට පුළුවන් අපේ WhatsApp number එක තියෙනවා inbox bio එකේ. ඒ number එකට message එකක් දාලා ඔයාලට පුළුවන් මේක ගැන තවදුරටත් විස්තර ලබා ගන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.